ඔයාලට පුළුවන් ඔයාලගේ කම්පියුටර් එකේ තියෙන VLC media player එකෙන් ඔයාලගේ screen එක record කරගන්න. මුලින්ම ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ VLC media player එක මෙන්න මේ විදිහට launch කරලා ඔයාලා යන්න ඕනේ මෙන්න මේ media tab එකට. එතනින් open capture device. එතකොට ඔයාලගේ open media window එක මෙන්න මේ විදිහට open වෙනවා. ඔයාලා මෙතන capture mode එක විදිහට desktop කියලා select කරන්න. ඊට පස්සේ මෙතන frame rate එක 60 කියලා දෙන්න. ඊට පස්සේ මෙතනින් convert කියන option එක select කරන්න. එතකොට මෙන්න මේ විදිහට convert window එක open වෙනවා. මෙතන profile එක විදිහට ඔයාලා H264 කියන MP4 mode එක select කරන්න. මෙතනින් අපිට පුළුවන් අපේ file එක save වෙන location එක select කරන්න. ඉතින් ඔයාලට කැමති location එකක් මෙතනින් select කරන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මගේ video folder එක select කරනවා. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ file එකට නමක් දෙන්න. ඔයාලා මෙන්න මේ විදිහට මෙතනින් නමක් දෙන්න. මම test කියලා file එක නම් කරනවා. එතකොට මෙන්න මේ නමින් තමයි අපේ record වෙච්ච file එක අපිට පෙන්වන්නේ. හරි අපිට දැන් පුළුවන් අපේ screen එක record කරන්න. ඔයාලා කරන්න තියෙන්නේ මෙතනින් start කියලා දෙන්න. මම මෙන්න මේ විදිහට start කියලා දීලා ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ media player එක මෙන්න මේ විදිහට minimize කරලා ඔයාලගේ activity එක කරගෙන යන්න. එතකොට අපි කරන සියලුම ක්‍රියාකාරකම් අපේ media player එකේ record වෙනවා. මම ඔයාලට උදාහරණයක් විදිහට පොඩි ක්‍රියාකාරකම් දෙක තුනක් කරලා අපේ වීඩියෝ එක record වෙච්ච විදිය පෙන්නන්න. මම මෙන්න මේ විදිහට Google Chrome web browser එක launch කරලා YouTube එකට ගිහිල්ලා මගේ channel එක මෙන්න මේ විදිහට search කරලා මගේ channel එකට යනවා. මම මෙන්න මේ විදිහට channel එක පොඩ්ඩක් browse කරලා බලනවා. මම මෙන්න මේ විදිහට minimize කරපු VLC player එක launch කරලා මෙන්න මේ stop කියන button එක press කරනවා. ඉතින් ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ recording එක ඉවර වුණාම මෙන්න මේ විදිහට stop button එක press කරලා ඔයාලගේ recording එක stop කරන්න පුළුවන්. හරි අපි බලමු අපේ screen එක record වෙලා තියෙනවද කියලා. මම කලින් output folder එක විදිහට select කරේ video folder එක. අපි ගිහලා බලමු අපේ file එක තියෙනවද කියලා. මම මගේ file එක නම් කරේ test කියලා. මේ තියෙන්නේ අපේ record වෙච්ච file එක. අපි play කරලා බලමු. මම කරපු ක්‍රියාකාරකම් record වෙලා තියෙනවද කියලා. ඔයාලට පේනවා මම screen එකේ කරපු සියලුම ක්‍රියාකාරකම් මෙන්න මේ විදිහට record වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ VLC media player එකෙන් ඔයාලගේ screen එක record කරගන්න. ඉතින් ඔයාලට මේ වගේ tips දැනගන්න ඕන නම් subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.